වෙලාවේ ලංකාව පුරාම තියෙන තද වැස්ස නිසා ඔයාලා ගෙවල් වල රෙදි වේල ගන්න බැරුව ගොඩ ගැහිලා ඇති. ඒ වගේම ඔයා බිස්නස්මැන් කෙනෙක් නම් ඔයාට අයිති හොටෙල් එකේ, හොස්පිටල් එකේ, ගාමන්ට් එකේ, ෆැක්ටරි එකේ රෙදි ගොඩ ගැහිලා ඇති වේල ගන්න බැරිව. අපි මේ වෙලාවේ ගෙනත් තියෙන සවුත් කොරියා වලින් LG commercial gas heater dryer 100ක වෙසෙල් එකක්. ඩ්‍රයර් එකෙන් පුළුවන් ඔයාගේ රෙදි මිරිකිච්ච තෙත බර කිලෝ 10ක් පැය භාගෙන් 100ට 100ක් මේ විදිහට වේලලා ගන්න. ඔයාගේ කැෂුවල් ක්ලෝත්ස්, ෂර්ට්, කලිසම්, සාරි, බ්ලේසර්, කර්ටන්ස්, බෙඩ් ෂීට්, පිලෝ කේස්, ටවල්ස්, ඕවරෝල්ස් හැම දෙයක්ම පැය භාගෙන් 100ට 100ක් මේ විදිහට වේලලා ගන්න පුළුවන්. ඩ්‍රයර්ස් කිලෝ 10 ඉඳලා කිලෝ 100 දක්වා හෙවි ස්ටොක් එකක් ඕනම වෙලාවක Boralesgamuwa Srikanth group yard එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම හෙවි ඉන්ඩස්ට්‍රියල් වොෂින් මැෂින්ස් කිලෝ 10 ඉඳලා කිලෝ 200 දක්වා ස්ටොක් අවైలබල් ඕනම වෙලාවක ලොන්ඩ්‍රි කෙමිකල්ස්, හැන්ගර්ස්, බෑග්ස්, ලොන්ඩ්‍රි ඇක්සසරීස් උත් ඕනම දෙයක් ගන්න පුළුවන්. විශේෂයෙන්ම කිලෝ 10 LP LG gas dryer එක මේ වෙලාවේ ඔයාලට අපි ලොකු ඩිස්කවුන්ට් එකක් දෙනවා. මේ ඩ්‍රයර් එක දැන් අද මිල වෙන්නේ ලක්ෂ 6යි. ඒක තුල ඔයාලට අවුරුදු 15ක ආෆ්ටර් සේල් සර්විස් වොරන්ටි එකක් ලැබෙනවා. මේ ඩ්‍රයර් එක අපි ලංකාවට අඳුන්වලා දුන්නේ 2000 දී මීට අවුරුදු 26කට කලින් 2000 දී විකුණපු ඩ්‍රයර්ස් පවා අද වෙද්දිත් හොඳින් දුවනවා. ඔයාලගේ සර්විස් රිපෙයාර්ස් කස්ටමර්ස්ලාගේ ඔක්කොම අපි අද වෙනකන් කරලා දීලා තියෙනවා. LG commercial gas dryer එක අයිති සවුත් කොරියාවල LG මදර් කම්පැනි එකට ඒකේ ඔතොරයිස්ඩ් ඒජන්ට් අබාන්ස් සහ ශ්‍රීකාන්ත ග්‍රුප් අපි ඉතින් මේ ඩ්‍රයර් එක ඔයාලා පර්චේස් කරනවා නම් ශ්‍රී ලංකාව තුල අනිවාර්යයෙන්ම ශ්‍රීකාන්ත එකෙන් හෝ අබාන්ස් එකෙන් විතරක්ම ගන්න. මේ වෙලාවක Facebook එකේ දාලා විකුණන ඔය ගෙවල් වල තියාගෙන විකුණන තැන් වලින් ගන්න එපා. ඒවා කොරියාවල අවුරුදු 15 20 දුවපු හද්ද පරණ ඩ්‍රයර්ස් දාලා විකුණන්නේ ලංකාවේ. කිසිම වගකීමක් නෑ, කිසිම ස්පෙයාර් පාර්ට් එකක් නෑ. ඒ වගේ තැන් වලින් මැෂින්ස් ගන්න එපා. ශ්‍රීකාන්ත එකට ඇවිල්ලා බැලුවොත් ඔයාලට හිතා ගන්න බැරි තරම් ඩ්‍රයර්ස් 5600ක ස්ටොක් එකක් ඕනම වෙලාවක අවైలබල් තියෙනවා අපි ගාව. ඩ්‍රයර් එක ඉලෙක්ට්‍රික් හීටඩ් සහ ගෑස් හීටඩ් වර්ග දෙකෙන්ම ඔයාලට ගන්න පුළුවන්. ගෑස් හීටඩ් ඩ්‍රයර් එකක් ගත්තොත් දවසකට පැය 8 ගාන ඔයා යූස් කරොත් ඔයාට යන්නේ 4751 ගෑස් සිලින්ඩරයක් විතරයි. මාසෙම රෙදි ටික වේල ගන්න පුළුවන් රුපියල් 5000ක් තුල. ඉලෙක්ට්‍රික් හීටඩ් ඩ්‍රයර් එකක් ගත්තොත් ඔයාට මාසෙට රුපියල් 15000ක් විතර කරන්ට් බිල් එකක් ඒවි. ඒත් ඔයාගේ ප්‍රමිසස් වල සෝලාර් පැනල් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඉලෙක්ට්‍රික් ඩ්‍රයර් එකක් ගන්න, නැත්නම් ගෑස් හීටඩ් ඩ්‍රයර්ස් වලට යන්න. දැන්ම ඔයාගේ ඩ්‍රයර් එක රිසීව් කරගන්න ලොකු ඩිස්කවුන්ට් එකක් මේ වෙලාවේ දීලා තියෙන්නේ. කෝල් කරන්න අපේ හොට්ලයින්ස් වලට ඕනම වෙලාවක.